කොළ පාට මාස්ක් අපිට ගලවන්න වෙනවා. හරිද? අපිට අර කට්ටිය කොහොමත් ගහනවා බල්ලොන්ට වගේ. හරිද? ඒක නිසා මේ රාජ්‍යය බාර අරගෙන අපි ඉතින් සුවසේ ඉමු නේද? ඒ ඒ ඒ ආ ඒ මිස් ගෙවල් හොයන් එද්දි. කොල්ලා ඇයි ඇයි අහනවා ඇයි මොනාටද එන්නේ අහනවා. මේ හරි මේ අපි විනාඩි 10ට පැය භාගයක් විතර ඔයාලට දුන්නා. අපි දැන් එළියට යනවා ඔයාලා එන්න. බයි. බයින් නෑ ඔබ පොඩි දෙයක් කරපන්. ගහලා තියෙන්නේ. මේ කද ජංගිය දන් ඉන්නවා මග කැරි කපු ගුඩුව ගහනවා මඩ මේ මා සම ගැටෙනවා පණ නැති කොකෙක් මෙම කන පිට ඉන්නේ ගොන නැති පකෙක් සිංහලාද බලු කෙන්ද්‍රි කෙලින් නෑ එකෙක් ලෝකෙ දනි සේ සේ ගේම තනි යකෙක් කොපි රැල්ල පිටින් කට්ටි දැන් දාපල්ලා පට්ටි ඔව් අපි ගැව්වා ඒ කාලේ කුඩු වෙන්න පෙට්ටි මගේ වදන් කිරි අට්ටි දෙන්න අල්ලපන් මුට්ටි පෑල දොරෙන් බස්සද්දි උඩ ගියා බට්ටි අයි වාරු කඩ චෝරු ඒවා මේවා වානා කොල්ලෝ කිය බර දාලා ශෙරා තව ඕනා දෙවියන්ට ලියලා දුන්නා සෙල්ලම බෝනා නානවා නම් නාමු ආයේ අහන්න එපා නෝනා. ඉන්න පත්තු කරා නිවලා. දැන් ගේමේ එන්නේ පිඹලා තොපි වටේ යන බඩු වගේ දන්නවා. උඹලා ගැට දාලා ගන්නේ අඹලා ඇට කුඩු වෙන්න දමලා. සල්ලාල රස්තියාදු කොල්ලෝ ගන්නේ ඉඹලා. වේගෙන් ආවේ නෑ සිටිය මුල ඉඳලා අපිට බෙදු හැන්දෙමයි දෙන්නේ අපි බෙදලා උඹලා වගේ කයිෂාන්ඩු නෑ කිව්වේ මෙව්ව විඳලා නවලා කන්නේ ගඳ කැරුවේ මා වැලිය ගිල්ලලා පල්ලෙහා සර වෙද්දි බාලා ලේසර් අපි ගත්තොත් අපි එම්ම නසි අපි දැම්ම උරේක සිරුර හැඩ ගැසේ වෙන දෙයට කරපු කිසිවක නෑ දෝෂ විසව කරගනීද අපි අන්තපුරේ ගෑනු වේස ඊයා මේ සුන්නාර කීයක් අර ගියන් තුන වීරන්ද දුන්නේ හුත්ත 100න් 100ක් උඹලා මගේ රපට දුන්නත් මට කීයක් කීයක් ගය කටුරු කරන්න ගන්න වෙ පීරන් 100ක් ආපෝ ටී වේලක් වදින්නේ නෑ මං කේලන්න ලිල් රෝමෙක් සීසර්ගෙන් අහපන් බං නොකරන දේටත් අපිව කෙරුවා වගේ ගාවන්ට එල්ලන්නේ වල්ලෙන් තොර ජංගිය මල පහ වෙන්න ෂොට් වන් ලෝඩ් කරන් ශරා එක්ක බස් දාන් ටිකර් එකෙන් දබර ගිල්ල කවුද එන්න කේස් දාන් ආ ඒ මේ දන්නේ වෙද්දිනේ රෙස් නම් උඹලට මොන ගේම් ද ඩොපේ දියට රේන් දාන් දැන් නම් ඩේන්ජරස් ඒ ඒ ඒ ලොල්ලෝ ලොල්ලෝ පොඩ්ඩක් දාන් ඔය රුත්තෝ රුත්තෝ ලොල්ලෝ ඒ ලොල්ලෝ. සම මෝල්ද ඩොග් ගැරණි මරලා නෑ අපි අපේ ප්ලේස් වල ළඟ නෑ කෙලෙසක් තු ගලන දෙපකේ තු ඕන් රේ කට්ටු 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 පට්ටු ටිකිරිලියා කූර තියා පීඩියා තියා බැල්ලේ දාලා නවත්තන්න බල්ලෙක් වැළුවා බය. ඔය තමයි හරිද? බැල්ලෙත් ගහන හැමතැනම ගහන හරිද? බල්ලෝ වගේ දේවල් ෆෝන් එකේ තියලා දාලා ටික. දුවපන් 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 කොල්ලෝ. කොල්ලෝ නැගේ කරත්තේ මුඛ බැල්ලේ වලලන්න දැනන්නේ ෆෝන් එක ටික. කවුද හොරෙන් කතා කරන්නේ? බොල පොඩි බොම්. වෙනසන්න එපා රට්ටු ආයේ සැනසිල්ලේ නිදා ඉති දාන්න එපා තට්ටු චක බ්ලාස්ට් තුන් කට්ටු ගේමේ දාලා යන්නේ වෙට්ටු කැරියන්ට කැරි වලින් තියෙනවා මොට්ටු වදන් සද්දන්ත කුලේ නම කොටලාවේ ගලේ ඒකයි කන හරහා හදවතට බස්සන්නේ අලේ රාදනී කොල්ලෝ මලේ තොපි ජංගි වගේ වැලේ කටි යටින් අත දාලා මිරිකන්නේ මොලේ පාට නත්තලට කණ්ඩ බොන්න වත්තලට ඒ මුතු ඇට දෙන්න එන්න කියලා ලුණු කැට දෙයි මුගේ ගැට ගාලා ලුණු රාට ගුටි බැට දෙයි ඌ නඩුව දීලා මාරු ගෑණි බඩුත් එක්ක ගෙයි හොර ගෙඩිය බඩ තඩිය හැබැයි කණ්ඩ.